ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි oven එකක් නැතුව කේක් හදන්නයි සූදානම් වෙන්නේ. තේ වෙලාවට ලේසියෙන් හදාගන්න පුළුවන් ටෝස්ට් කේක් තමයි මේ හදන්නේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ විදිහට මාගරින් ග්‍රෑම් 30ක් විතර මම භාජනයකට දාගෙන තියෙනවා. ඊළඟට මේ දාගන්නේ කුඩු කරගත්ත සීනි කුඩු ටික කුඩු කරලා දැම්මම ඉක්මනින් දිය කරගන්න පුළුවන්. ඊළඟ මේක ක්‍රීම් එකක් වෙනකන් සීනි මාගරින් දෙක මම මිශ්‍ර කරගන්නවා. ඊළඟට බිත්තර දෙකෙන් එකක් දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. අද මම මෙතෙන්දි බීට් එක පාවිච්චි නොකර විස්කි එක පාවිච්චි කරන්න හිතුවා පොඩි ප්‍රමාණයක් හදන නිසා. ඊළඟට අනිත් බිත්තරෙත් මේ විදිහට එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගන්නවා. ලුණු පිංචක් එකතු කරගන්නවා. ඒ වගේම වැනිලා තේ හැන්දක් මේකට මම එකතු කරනවා. මේ ටික හොඳින් මිශ්‍ර කරලා ඊළඟට මම පිටි එකතු කරගන්නයි තියෙන්නේ මේකට. අද මම එකතු කරන්නේ self rising flour. මේකේ baking powder අඩංගු වෙලා තියෙන නිසා මම baking powder දාන්නේ නැහැ. ඕගොල්ලන්ට සාමාන්‍ය පිටි කෝප්පයක් අරගෙන ඒකට baking powder තේ හැන්දක් මිශ්‍ර කරලා හලලා මේකට මේ විදිහට ටික ටික එකතු කරන්න පුළුවන්. දැන් අපේ මිශ්‍රණය ලෑස්ති. මම මෙතනදි මේකට එකතු කරනවා fresh milk මේස හැඳි එකමාරක්. ටිකක් දියාරු ගතියක් මේකට ගන්න ඕන නිසා. ඒ වගේම fresh milk වලින් අපූර්ව රසක් එනවා අපේ කේක් එකට. ඒ අතරේ මම ටෝස්ට් එක මේ විදිහට තෙල් ටිකක් ගාලා සූදානම් කරගන්නවා. ඒක රත් වෙන අතරේ මම අපේ මිශ්‍රණයට බියල මිදිරි ටිකක් එකතු කරනවා. රටින් පුංචිට කපලා එකතු කරගන්නත් පුළුවන්. දැන් මිශ්‍රණය ලෑස්ති. මම මේ විදිහට ටෝස්ට් එකට මෙන්න මේ විදිහට මිශ්‍රණය දාගන්නවා. මෙතෙන්දී මිශ්‍රණය ගොඩක් අඩුවෙන් දැම්මත් අපිට ගොඩක් තුනියට තමයි අපේ කේක් කෑල්ල එන්නේ. ගොඩක් පිරෙන්න දාන්නත් එපා. එතකොට මේක උතුරන්න බලනවා. ඒ නිසා අවශ්‍ය ප්‍රමාණයට ඒක දාගන්න ඕනේ. ඊළඟට මේක ටෝස්ට් එක වහලා හොඳට සුවඳ එනකන් අපි මේක බේක් කරගන්නවා. විනාඩි 2-3ක් යනකොට මේ විදිහට බේක් වෙලා තියෙනවා. ඕගලන්ට එක පැත්තක් මදි බේක් වෙලා කියලා හිතනවා අනිත් පැත්තට දාගන්න පුළුවන්. මම මේ විදිහට ටෝස්ට් එකෙන් අයින් කරගන්නවා මම හදාගත්ත කේක් ටික. ඉතින් oven එකේ බේක් කරගත්ත වගේම බොහොම soft එකට මේ කේක් තියෙනවා කියලා ඔයගලන්ට පේනවා. මම මේ ප්‍රමාණයෙන් කෑලි 11-12ක් විතර හදාගත්තා. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා share කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.